වයි හිනාවයි. Happy birthday to you. Hello. Hello, good morning. කවුද? ආ මේ ආනන්ද කියලා කෙනෙක්ද? ඔව්, කවුද කතා කරන්නේ? ආ මට මේ නම්බරේ දුන්නේ මේ මధుරංග මල්ලි ගල්ගමුවේ. ඈ. ආ ඩොල්ෆින් එකක් බලනකො ෆෑන් එකක්. ඔව්. ආහා කොහොමද දන්නේ ඔයගොල්ලන්ගේ මේ ඒ කියන්නේ කොට මොඩල් එකක්ද හතරස් ලයිට් එකද මොකද්ද බලන්නේ? දිග එකක් නම් බලන්නේ මං. ආ දිග මොඩල් එකක්ද? ඔව්. ෆ්ලැට් රූෆ් එකක්ද හයි රූෆ් එකක්ද ඕනේ? එහෙම නම් වැඩි දන්නේ නෑ මං කෙනෙක් මధుරංග පුතාට කියලා මං පොඩ්ඩක් බලන්න කියලා. රූෆ් එක නැති එකක් වුණාට කමක් නැද්ද? ඒක දිග එකක්ද? දිග මොඩල් එක කොට මොඩල් එක නෙමෙයි. එහෙමද? හැබැයි රූෆ් එක නෑ. බලන්න ඕන ටිකක් බලලා තමයි කියන්න වෙන්නේ. ළඟ පිකප් එක දන්නවනේ? ඔව් ඔව්. දිග මොඩල් ළඟ පිකප් එක. ඒක තමයි මේ පාට මොන හරි ඔයගොල්ලෝ බලනවද අයියා? පාට නම් සුදු පාට වගේ තමයි මැලි. ආ. මොකද්ද ඒ පාට වහන්නේ? මේක හපුටු පාට. එහෙම අවුලකුත් නෑ එහෙම. දොර හතරද පහද බැලුවේ? දොරවල් ප්‍රශ්න නෑ, දොරවල් ඉතින් පහ හතර කියලා විශේෂයක් නෑ. ආ එහෙනම් දොරවල් ටික ගලවලා දුන්නට කමක් නෑ නේ? නෑ. ආ හරි. එතකොට මේ ඔයා සාමාන්‍ය කීයක වගේ එකක්ද හොයන්නේ? ගානක් බජට් එකක් එහෙම තියෙනවද? ලීස් එකක් දානවද? බලන්න ඕනේ මේ නම්බර් කොහමද? නම්බර් එක කිව්වේ මගේ අයිඩෙන්ටි කාඩ් නම්බරේද? වාහනේ නම්බරේ. ආ වාහනේ නම්බර් එක. මේක J එකක්. ඒ? J J J for donkey. එහෙමද? ඔව් ඔව්. හා හා. හරි එතකොට අයියා එහෙනම් අයියා මේ මම මේ කියන ටික පොඩ්ඩක් මధుරංග එකනොත් අහලා බලන්න. හා. මේක දිග මොඩල්. හා. ළඟ පිකප්. හරිද? හා හා. ලියා ගන්න පුළුවන්ද? නෑ නෑ කියන්න කියන්න. මතක හිටියද? දිග මොඩල් ළඟ පිකප් රූෆ් එක නැති එක. දොරවල් කීයද? එකක්වත් නෑ. පොඩි ප්‍රශ්නයක් තියෙනවා ඉතින් තව ඒ කියන්නේ මේකේ රූෆ් එකයි දොරවල් ටිකයි නැහැ. මේ වාහනේ ගොඩක් අඩුවට ගන්න පුළුවන්. එන්ජින් එකේ පොඩි ට්‍රබල් එකක් තියෙනවා කමක් නැද්ද? මේ කවුද කතා කරන්නේ කියන්න මට පොඩ්ඩක්. මේ ඒ කියන්නේ මගේ වාහනේ තියෙන ගල්ගමුවේ එන්ජිම තියෙන පංචිකාවත්. හරි හරි හරි. එන්ජිමත් තියාගන්න. මේ ගේන්න පුළුවන් වාහනේ එක? ගේන්න කියන්නේ එන්ජිමද වෑන් එක? පංචිකාවත්තේ. ගේන්න පුළුවන් එන්ජින් කඩ ගොඩක් තියෙනවා බලලා සල්ලි දීලා ගන්න පුළුවන් එන්ජිම. හරි හරි කවුද අතන කියන්නේ? අනේ මචං ඉතින් ජොලියට කතා කළේ. ඈ? Happy birthday. Happy birthday තමයි thank you. කවුද? ඉතින් ආනන්ද කොහොමද මචං? කවුද මන් දන්නේ නෑ. අනේ මන් දන්නේ නෑ මචං. අහලා මේ තියෙනවද? නම්බරේ අඳුරන්නේ නෑනේ. ඈ මචං? නම්බරේ කවුද? මචං මරු වෑන් එක ඈ. රූෆ් එක නෑ මචං. ඔව් ඔව් මං අහගෙන මට තේරුණා මොකක් හරි බයිලයක් ගහනවා කියලා. හා හා කියලා කිව්වේ. දොරවල් නෑ මචං. මං ඒත් අර මధుරංග පුතා කිව්වට පස්සේ ටිකක් විශ්වාස කරා ආයි. ඒක තමයි මචං. දිග මොඩල් මචං ළඟ පිකප්. ඔව් ඔව්. ස්වයංක්‍රීය ගියර් පද්ධතිය. ස්වයංක්‍රීය නෙමෙයි මේ කවුද කියන්නේ ඒත් අඳුරා ගන්න බෑ මට මේ ඈ. අනේ ආනන්ද. ඇති අනේ මට ඇති මට ඇති වගේ උමා. ඇතිද? අනේ. ආනන්ද happy birthday. Thank you. අපි කතා කරන්නේ Y Hina Y YFM morning show එකෙන් හොඳද? හරි හරි thank you thank you ඈ. ඔව්. හෙලෝ. හෙලෝ. එහෙනම් අර මගේ වෑන් එක ගන්නවද? ඒක ගන්න. ඒක ගන්න බෑනේ නේද? එන්ජින් එක පංචිකාවත්තනේ. ඒක නම් සල්ලි දීලා ගන්න පුළුවන්. අපෝ ගොඩක් දුරනේ. එහෙනම් අයියේ අපි ගිහිල්ලා එන්නම් බයි. හරි බොහොම ස්තුතියි ඈ thank you. උදේ පාන්දර හිනා වෙන්න සජී උමා එක්ක වයි හිනා වයි. සතිය දවස් පහේම උදේ 7ට. මෙන්න මෝර්නිං ෂෝ..